කොහොමද ඔයාලට සාදරයෙන් පිළිගන්නවා වාව් මනි YouTube channel එකට. ඔන්න ඉතින් මං අද ඔයාලට අරගෙන ආව කිසිම ආයෝජනයක් නැතුව නොමිලේ ක්‍රිප්ටෝ අර්න් කරන්න පුළුවන් වෙබ්සයිට් එකක රිවිව් එකක්. ඉතින් හුඟ දවසකින් වීඩියෝස් දාන්න බැරි වුණා. ඉතින් දිගටම වීඩියෝස් අරගෙන එනවා වගේම තාමත් චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එකත් එක්ක එකතු වෙන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඒ වගේම පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා ඔයාලට පුළුවන් Telegram channel එකේ link එක වගේම ඔයාලගේ link share කරන්න groups තියෙනවා. මම ක්‍රියේට් කරපු. ඉතින් එන්න හැමෝම ජොයින් වෙන්න. එහෙම වුණත් ඔයාලට ඩේලි ඔයාලා කරන එයාඩ්‍රොප් වල අප්ඩේට් වගේම ඉන්ස්ටන්ට් රිවෝඩ් ගන්න පුළුවන් එයාඩ්‍රොප් පවා මේ චැනල් එක හරහා ඔයාලට අරගෙන එනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් Telegram channel එකටත් ඔයාලා අනිවාර්යෙන් ජොයින් වෙන්න. රයිට්, ඉතින් අපි බලමු කොහොමද අද මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙලා වැඩ කරන්නේ කොහොමද ක්‍රිප්ටෝ අර්න් කරන්න කියලා. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ නැත්නම් පහළ පින් කමෙන්ට් එකේ ඔයාලට පින් කරලා තියෙනවා වෙබ්සයිට් එකේ ලින්ක් එක. ඉතින් ආවට පස්සේ ඔයාලට වෙබ්සයිට් ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන්නේ මෙයාලගේ පේමන්ට් ප්‍රූෆ්. ඉතින් මේ තියෙන ක්‍රිප්ටෝ විදිහට ගත්ත ප්‍රූෆ් තමයි. මිනිත්තු 8 මිනිත්තු 7 මේ දැන් ඉන්ස්ටන්ට් ගත්ත විත්ඩ්‍රෝ තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේවා මේ වෙබ්සයිට් එක ලෙජිට් වෙබ්සයිට් එකක්. ඒ නිසා ඔයාලට වැඩ කරන්න බය නැතුව හැමෝටම වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මේකෙදි ඔයාලට පේනවා ඉතින් ඉන්ස්ටන්ට් පේමන්ට් එකක් ගන්න පුළුවන් වගේම ෂෝට් ලින්ක්ස් ඩේලි ඔයාලට කූපන්ස් තියෙනවා, ඔෆරබල් තියෙනවා, හයි පේයින් තමයි තියෙන්නේ, PTC ads තියෙනවා ඩේලි. ඒ වගේම චැලෙන්ජස් තියෙනවා, ඔටෝ විත්ඩ්‍රෝ වලට ඔටෝමැටිකලි විත්ඩ්‍රෝ ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ගොඩක් මේකේ මෙතඩ් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක රෙජිස්ටර් වෙලා වැඩ කරන්න කියලා. ඉතින් එන්න මෙන්න මෙතන තියෙන රෙජිස්ටර් බටන් එක අන්න එක ක්ලික් කරගන්න. ඉතින් රෙජිස්ටර් බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ දේ ඔප්ෂන් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මුලින්ම ඔයාලා මෙතන ලබා දෙන යූසර් නේම් එක. ඔයාලගේ නම දාලා ඉලක්කම් තුනක් වගේ ටයිප් කරලා යූසර් නේම් එකක් දෙන්න. ඒ වගේම වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් ලබා දෙන්න, හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන වෙරිෆයි චැලෙන්ජ් එකක්, කැප්චා එකක් තියෙනවා, අයිකන් කැප්චා එකක්. අන්න ඒකත් නිවැරදිව මෙතන ක්ලික් කරලා ඔයාලට පුළුවන් ක්‍රියේට් ඇකවුන්ට් කියන බටන් එක දීලා සයින් බටන් එක ලබා දීලා ඔයාලා දුන්න ඊමේල් එකත් පාස්වර්ඩ් එකක් දීලා මෙන්න මෙතන නිවැරදිව එක වගේ ඉමේජ් දෙකක් තියෙනවා. අන්න එකෙන් මෙන්න මෙහෙම එක ඉමේජ් එකක් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ඩීටේල්ස් දීලා වෙබ්සයිට් එකට ලොග් වෙන්න. ඉතින් ඔන්න වෙබ්සයිට් එකට ලොග් වුණාට පස්සේ ඩෑෂ්බෝඩ් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති බොන්ඩ්, සෝරි, මෙන්න මෙතන තියෙනවා පෙපේ බැලන්ස් එකක්. ඔයාලා දන්නවා ක්‍රිප්ටෝ මෙමේ කොයින්ස් අද තියෙන්නේ සත ගානට නම් ඔයාලට තව අවුරුද්දක් වගේ හෝල්ඩ් කරන් ඉන්න පුළුවන් නම් ඔයාලා හිතා ගන්න බැරි ප්‍රොෆිට් එකක් ඔයාලට ගන්න පුළුවන්. මොකද මෙමේ කොයින්ස් වල අප් වීම සහ ඩවුන් වීම අපිට හිතා ගන්න බැහැ. ඉතින් ඒ නිසා ඒවා අපි ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා නැත්නම් අපේ සල්ලි යොදවලා රිස්ක් එකක් ගන්නවට වඩා නොමිලේ අර්න් කරලා ඒවයින් ප්‍රොෆිට් එකක් ගන්න එක තමයි හොඳ. ඒ නිසා මේ වගේ වෙබ්සයිට් වල නිකන් ඉන්න වෙලාවට වැඩ කරලා ක්‍රිප්ටෝ කලෙක්ට් කරලා තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට වෙබ්සයිට් ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වගේ මෙන්න මෙතන ක්ලේම් අයිකන් එකක් තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් නොමිලේ මෙන්න මේ විදිහට කොයින්ස් 47 ගානේ ගන්න. ඉතින් ඔන්න මම ක්ලේම් දෙකකින් තමයි මේ ටෝකන් 95ක් අර්න් කරලා තියෙන්නේ. ඉතින් මීට අමතරව ලොකු ටෝකන් ප්‍රමාණයක් දවසට අර්න් කරගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකෙන්. ඉතින් මේ පෙපේ ටෝකන් එක විතරක් නෙමෙයි, තවත් මේකේ ටෝකන්ස් අර්න් කරන්න පුළුවන්. පහළට එන්න මෙන්න මෙතන තියෙන ඔයාලට වෙන දේ ෆෝසට් කියලා ඔප්ෂන් එකක්. ඉතින් මෙතනින් ඔයාලට තප්පරෙන් තප්පරේ වගේ ක්ලේම් කිරීමේ හැකියාවකුත් තියෙනවා. මෙන්න මේ විදිහට පහළට එන්න ඇන්ටි බොට් එකක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට තියෙන්නේ 519 මෙහෙම සිලෙක්ට් කරන්න තියෙන්නේ. හරිද? දැන් 5 ඊට පස්සේ 1 ඊට පස්සේ 9 ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන කැප්චා එකක් තියෙනවා. ඒක හරියට මෙන්න මෙතන අපි කැප්චා එක සිලෙක්ට් කරලා ඒක වෙරිෆයි වුණාට පස්සේ මෙන්න මෙතන collect your reward කියලා තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් reward එක collect කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඉතින් ඔන්න reward එක claim වුණා. ඊට පස්සේ තවත් මෙතන time එක count වෙනවා. ඊට පස්සේ නැවතත් අපිට මෙතනින් token 7ක ප්‍රමාණයක් claim කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට තව මොනවද මේකේ earn කරන්න තියෙන්නේ? මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති පහළට එන්න. පහළට ආවට පස්සේ ෆෝසට් කියන ඔප්ෂන් එකෙන් අපි මෙතන ෆෝසට් කරගත්ත ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ෂෝට් ලින්ක්ස් 56ක් තියෙනවා. ඒ වගේම PTC ad 30ක් තියෙනවා. ඉතින් අපි normally PTC ad එකක් view කරලා බලමු කොහොමද view කරන්න කියලා. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති අපිට වෙබ්සයිට් එකක් විසිට් කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ තප්පර ගාන ඇතුළත. ඉතින් විසිට් කියන බටන් එක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති ඔන්න ටයිම් එක කවුන්ට් වෙනවා. මේ ටයිම් එක ඇතුළත ඔයාලා මේ වෙබ් පේජ් එක ක්ලෝස් කරන්න නැතුව ඉන්න. ඉතින් ඊළඟට මෙතන කැප්චා එකක් එනවා. ඒ කැප්චා එක හරියට ෆිල් කරගෙන වෙරිෆයි කියන බටන් එක දීලා නැවතත් බැක් වෙන්න. බැක් වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට අදාළ ටෝකන් ප්‍රමාණය මේන් බැලන්ස් එකට ඇඩ් වෙනවා. ඉතින් ඔන්න මට ක්ලික් දෙකෙන් දැනට මගේ බැලන්ස් එකේ ටෝකන් හරි. 151ක ප්‍රමාණයක් තියෙනවා Pepe token. Right. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට PTC ad view කරන විදිය කියලා දුන්නා. ඉතින් මම කලින් වීඩියෝස් වල ඔයාලට ෂෝට් ලින්ක්ස් view කරන විදියත් කියලා දීලා තියෙනවා. ටිකක් අමාරුයි. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති අපිට වෙබ්සයිට් විසිට් කර කර යන්න තියෙන මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ මෙන්න මෙතන ක්ලේම් කියන බටන් එක දෙන්න. දුන්නට පස්සේ අපිව වෙබ්සයිට් ගණනාවකට අරගෙන යනවා. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති click here to continue කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලට I am not a robot කියන එකට ටික් එක දාගන්න පුළුවන්. ඔය විදිහට බැක් වෙන්න. අර එක එක ඇඩ්වර්ටයිස්මන්ට් එනවා. හරිද? ඉතින් ඔන්න ටික් එක දාගෙන මෙතන click here to continue කියන බටන් එක ලබා දෙන්න. හරිද? ලබා දුන්නට පස්සේ නැවතත් මෙහෙම බැක් වෙන්න. බැක් වෙලා නැවතත් ඔයාලට පුළුවන් මෙතන click here to continue කියන බටන් එක ලබා දෙන්න. මේ විදිහට රීඩිරෙක්ට් වෙලා එක එක පේජස් වලට යනවා. ඔයාලට පුළුවන් නැවතත් මෙහෙම බැක් වෙන්න. බැක් වුණාට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති click to verify කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලා ක්ලික් කරගන්න. මෙන්න මේ විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් එනවා. ඒවා ක්ලෝස් කරගන්න. ටිකක් අමාරුයි ෂෝට් ලින්ක්ස් ඔයාලට විව් කරන එක. පුළුවන් නම් PC එකක් වගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් ඉක්මනින්ම මේවා ක්ලෝස් කරලා අදාළ ෂෝට් ලින්ක්ස් එකේ රිවෝඩ් එකත් ක්ලේම් කරගන්න. රයිට්, ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පේනවා ඉතින් ටයිම් එකක් කවුන්ට් වෙනවා. කවුන්ට් වුණාට පස්සේ මෙතන කන්ටිනියු බටන් එක තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. නැවතත් මෙතන කන්ටිනියු බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඔප්ෂන් එකක් එනවා. ඉතින් අපි බලමු මෙතනත් කන්ටිනියු බටන් එක ලබා දීලා නැවතත් බැක් වෙමු. ඔය විදිහට ඔයාලට කන්ටිනියු දීලා බැක් වෙන්න තියෙන්නේ. ඉතින් ටිකක් අමාරු වැඩක් මේක. ඒ නිසා තමයි මං ඔයාලට කිව්වේ ඔයාලට පුළුවන් නම් අර අනිත් වැඩ ටික කරන්න ෂෝට් ලින්ක්ස් ටිකක් අතෑරලා ඉතුරු දේවල් ඔක්කොම කරලා පුළුවන් තරම් ටෝකන් අර්න් කරගන්න. ඉතින් වෙබ්සයිට් එක පහට ආවට පස්සේ මෙන්න මේ විදිහට ජෙනරේට් ලින්ක් කියලා තියෙනවා. මෙන්න මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා නැවතත් බැක් වෙන්න. ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට නැවතත් ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් මම මේ ෂෝට් ලින්ක් එකක් විව් කරන විදිය කියලා දෙන්නේ. බැක් වෙවි පහළට ආවට පස්සේ මෙන්න මේ විදිහේ තියෙන ඔප්ෂන් එකක්. අපි බලමු මෙතනත් ටික වෙලාවක් ඉඳලා. රයිට්. ඉතින් ඔන්න go to URL කියලා තියෙනවා. මේක අපි ක්ලික් කරගමු. ක්ලික් කරලා නැවතත් බැක් වෙමු. ඔන්න ඔය විදිහට. නැවතත් මම මේක කරලා ඊළඟට නැවතත් තියෙනවා ඔයාලට මෙතන තව ටයිම් එකක් මෙතන පේජ් එකේ ඉන්න. ඉතින් ටයිම් එක ඉවරයි. අපි මෙතන get link කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගමු. ක්ලික් කරලා නැවතත් බැක් වෙමු. නැවතත් මෙහෙම ක්ලික් කරලා බැක් වෙමු. අපි බලමු මේක ක්ලෝස් කරගන්න. ඔන්න ඔයාලට පේනවා ඉතින් 143ක් ආවා. ඉතින් අනිත් ඒවා එච්චර ලොකු ප්‍රමාණයක් ආවේ නෑ. නමුත් ෂෝට් ලින්ක්ස් වල ඔයාලට ලොකු ටෝකන් ප්‍රමාණයක් අර්න් කරගන්න පුළුවන්. ඒ විදිහට ටිකක් අමාරුවෙන් ෂෝට් ලින්ක්ස් ටික විව් කරගත්තොත් මං හිතනවා ඔන්න ඔයාලට ඒකත් තේරෙන්න ඇති කියලා. ඉතින් ඊළඟට මෙතන සෙටින් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. තව තියෙනවා මෙතන ඔයාලට ඔෆර් වල පුළුවන් නම් ඒවා try කරන්න. ඉතින් මම මෙතන සෙටින් වලට යනවා. ඔයාලත් මුලින්ම සෙටින් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන්, ඔයාලා දන්නවා දැනට තියෙනවා ක්‍රිප්ටෝ වොලට් අපිට ඩිපොසිට් කරගන්න පුළුවන්. ෆෝසට් පේ ඇරුණම තව C wallet කියලා එකක් තියෙනවා. ඉතින් මම C wallet එකක් හදාගෙන ඉන්නේ. ඉතින් ඔයාලා C wallet එකක් නැති කෙනෙක් නම් කමෙන්ට් එකක් දානවා. මම C wallet එකක් ක්‍රියේට් කරන විදිය A to Z කියලා දෙන්නම්. හරිම සිම්පල්. ඔයාලගේ ඊමේල් එක දීලා ඊමේල් එකට යනවා කෝඩ් එකක් ඒක දීලා ඔයාලට නිකම්ම හදාගන්න තියෙන වොලට් එකක්, කිසිම වෙරිෆිකේෂන් මුකුත් නැහැ. ඉතින් ෆෝසට් පේ එකත් හරිම ලේසි. ඊමේල් එක පාස්වර්ඩ් එක දීලා තමයි හදාගන්න තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට ඔයාලගේ C wallet එකේ wallet ID එක මෙතනට දෙන්න පුළුවන්. ෆෝසට් පේ එකේ ඊමේල් එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට ඔටෝ විත්ඩ්‍රෝ ඕන නම් මෙතන ඔටෝ විත්ඩ්‍රෝ එනේබල් කරන්න. නැත්තම් ඔයාලට පුළුවන් ඔටෝ විත්ඩ්‍රෝ එපා නම් මෙතන ඩිසේබල් කරලා මෙතන go කියන බටන් එක දෙන්න. ඒතර ඔයාලට ඕන වෙලාවට විතරයි මේකේ විත්ඩ්‍රෝ දාගන්න පුළුවන්. මේක ඉතින් එනේබල් කරලා තිබ්බොත් ඔයාලට පුළුවන් කැමති වෙලාවකට මෙතන ඔයාලා ෆෝසට් පේ එකේ ඊමේල් එක දීලා ඕනම වෙලාවකට ෆෝසට් පේ එකට ඔයාලගේ විත්ඩ්‍රෝවල් ඔටෝමැටිකලි සෙන්ඩ් වෙන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මෙතන ඩිෆෝල්ට් ක්‍රිප්ටෝ වලට දාලා ඔයාලට පුළුවන් ඔයාලා අර්න් කරන ක්‍රිප්ටෝ පෙපේ විදිහට, ලයිට් කොයින් බොන්ක් විදිහටද, ශිබා විදිහටද, ඒ වගේම ඩොජ් කොයින් විදිහට, ටොන් විදිහට, සොලානා විදිහටද, USDT විදිහටද ඔයාලට විත්ඩ්‍රෝ ගන්න ඕනි කියලා මෙතනින් අදාළ කොයින් එක නැත්නම් ටෝකන් එක උඩ ටික් මාක් එක දාලා ඔයාලට පුළුවන් මෙතන go කියන බටන් එක දෙන්න. එතකොට ඔයාලගේ අදාළ ක්‍රිප්ටෝ එක මෙතන ඩිෆෝල්ට් විදිහට වැටෙනවා. රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩේ කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ලේසියෙන් මෙන්න මෙතන විත්ඩ්‍රෝ බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ ඔයාලට ඔයාලා දාපු දැන් ඔයාලා මෙතන ඇඩ් කරේ ෆෝසට් පේ එකේ නම් ෆෝසට් පේ එකේ විදිහට තියෙයි. මෙතන ෆෝසට් පේ ටෝන් වලට ගන්නවා නම් ෆෝසට් පේ ලයිට් කොයින් විදිහට ගන්නවා නම් මෙතන ටික් එක දාගෙන පහළට ඇවිල්ලා ඔයාලට තියෙන්නේ විත්ඩ්‍රෝ බටන් එක දෙන්න මෙතන කැප්චා එක ෆිල් කරලා. ඉතින් මම මෙතන නෝමලි ඔයාලට විත්ඩ්‍රෝ ප්‍රූෆ් එකක් පෙන්නන්නේ නැහැ. මොකද මේක ලෙජිට් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට නොලෙජ් එක තියෙනවා මේකේ විත්ඩ්‍රෝ එකක් දාන විදිය මම කියලා දුන්නා. ඉතින් ඉදිරියේදී මම ටෝකන් විශාල ප්‍රමාණයක් අර්න් කරගෙන විත්ඩ්‍රෝ දාලා සෙකන්ඩ්. සෙකන්ඩ් විත්ඩ්‍රෝ ප්‍රූෆ් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකන් හැමෝම වැඩ කරන්න ඉදිරියට තවත් මේ වගේ වෙබ්සයිට් ගණනාවක රිවිව්ස් අරන් එන්නම්. හැම වෙබ්සයිට් එකකම වැඩ කරලා පුළුවන් තරම් ක්‍රිප්ටෝ අර්න් කරලා තියාගන්න ඔයාලට ඒවා ඉදිරියේදී අනාගතයේදී අනිවාර්යෙන් ලොකු ප්‍රොෆිට් එකට යන්න හැකියාව තියෙනවා. ඒ වගේම අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඒ වගේම Telegram channel එකට ජොයින් වෙන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් වීඩියෝ එක අවසන් කරන්නම් ඔයාලට සුබම සුබ දවසක්.